යුක්රේන යුද්ධය අවසන් කිරීම සඳහා ඩොනල්ඩ් ට්‍රම්ප් සමග සාකච්ඡා කිරීමට සූදානම් බව රුසියානු ජනාධිපති විලැද්මීර් පුටින් දැනුම් දී තිබෙනවා. කළුමුහුදේ සෝචි නිකේතනයේදී අදහස් දක්වමින් රුසියානු ජනාධිපතිවරයා සඳහන් කළේ මෙහිදී ඵලදායී සාකච්ඡාවක් සඳහා ඩොනල්ඩ් ට්‍රම්ප් වෙත ඇරයුම් කරන බවයි. රුසියාව සමග සම්බන්ධතා සාමාන්‍ය තත්ත්වයට ගෙනීමේ ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ අපේක්ෂාවන් රුසියාව සාදරයෙන් පිළිගන්නා බවද පවසා තිබුණා. යුක්රේන අර්බුදයේ අවසානය සඳහා රුසියානු පාර්ශවයේ කරුණු දැක්වීමක් ඩොනල්ඩ් ට්‍රම්ප් වෙත සිදු කරන අතර මෙමගින් යුද්ධය අවසන් කළ හැකිව ඇතැයි විශ්වාස කරන බවයි විලැද්මීර් පුටින් පෙන්වා දුන්නේ. වත්මන් අමෙරිකානු පාලනය විසින් යුද්ධයේ වසර කිහිපයක් දක්වා දීර්ඝ කළ අතර එමගින් අමෙරිකානු රුසියානු සම්බන්ධතා බිඳ වැටුණු බවටයි චෝදනා එල්ල කර තිබුණේ. දීර්ඝ යුද්ධයක් සඳහා රුසියාවේ අපේක්ෂාවක් නොතිබූ අතර බටහිර පාර්ශ්වයන් විසින් එය මේ දක්වා උත්සන්න කළ බවටද චෝදනා එල්ල කර තිබෙනවා. ඩොනල්ඩ් ට්‍රම්ප් සාපේක්ෂව විශ්වාසය තැබිය හැකි නායකයෙකු ලෙස සලකන බැවින් රුසියාව කඩිනමින් සාකච්ඡා සඳහා සූදානම් බවයි නිවේදනය කළේ. ඩොනල්ඩ් ට්‍රම්ප් නිල වශයෙන් ජනපති ධූරයේ බහර ගැනීමට පෙර යුද්ධයේ උත්සන්න වීම සඳහා බටහිර පාර්ශ්වයන් තැත් නොකරනු ඇති බවටයි විශ්වාසය පළ කර ඇත්තේ. තමා තේරීපත් වූහොත් පැය 24ක් ඇතුළත යුක්රේනයේ සාමය ඇති කළ හැකි බව ඩොනල්ඩ් ට්‍රම්ප් මැතිවරණ ප්‍රචාරක කටයුතු අතරතුර ප්‍රකාශ කර තිබුණා. කෙසේ වෙතත් දෙවන ලෝක යුද්ධයෙන් පසු යුරෝපයේ සිදු වූ විශාලතම ගොඩබිම් යුද්ධය අවසන් කිරීමේ සැලසුම ඩොනල්ඩ් ට්‍රම්ප් විසින් මේ දක්වා හෙළිකර නොමැති බවයි ප්‍රකාශ කළේ. ට්‍රම්ප් පරිපාලනයට රුසියාව හා සාකච්ඡා කිරීමට අවශ්‍ය නම් සම්බන්ධතා නැවත ආරම්භ කිරීමට තමා සූදානම් බවද රුසියානු ජනාධිපති විලැද්මීර් පුටින් පවසා තිබෙනවා. යුක්රේනය දැනට පවතින යථාර්ථය පිළිගත යුතු අතර යුද්ධය අවසන් කිරීමේ කොන්දෙසි සඳහා එකඟ විය යුතු බවයි නිවේදනය කළේ. මෙහිදී ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ නිර්භීත භාවය හා ධෛර්යය තමන් විසින් අගය කරන බවද රුසියානු ජනාධිපතිවරයා ප්‍රකාශ කළා. ජනපතිවරණය ජයග්‍රහණය කිරීම සම්බන්ධයෙන් ඩොනල්ඩ් ට්‍රම්ප් වෙත සුබ පැතූ විලැද්මීර් පුටින් සඳහන් කළේ තුවක්කුකරුවෙකු විසින් ට්‍රම්ප් ඝාතනය කිරීමට තැත් කළ අවස්ථාවේ පෙන්වූ ධෛර්යය පිළිබඳ සිය ප්‍රශංසාව පළ කරන බවයි. එවන් පුද්ගලයෙකු අමරිකාවේ නායකයා ලෙස නැවත තේරීපත්වීම පිළිබඳ රුසියාවේ සුබ පැතුම් යොමු කරන බවද දැනුම් දී තිබෙනවා. ඩොනල්ඩ් ට්‍රම්ප් රුසියානු ඒජන්තයෙකු බවට ඇතැම් බටහිර මාධ්‍යවල පළවන වාර්තාවන්ද මෙම සාකච්ඡාව තුළ දැඩිව බැහැර කර තිබුණා. ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ පළමු ධූර කාලය තුළ රුසියාවට එරෙහිව දැඩි ලෙස කටයුතු කළ බවයි පෙන්වා දී තිබුණේ. අමෙරිකානු ජනාධිපතිවරණයේදී ඩොනල්ඩ් ට්‍රම්ප්ට පක්ෂව ව්‍යාජ මතවාදයන් ව්‍යාප්ත කළ බවට එල්ලවන චෝදනාවන්ද රුසියානු ජනාධිපතිවරයා සහ ක්‍රෙම්ලිනේ විසින් බැහැර කර තිබෙනවා. මේ අතර රුසියානු ආරක්ෂක කවුන්සිලේ ලේකම් සර්ජි ෂොයිගු සඳහන් කළේ ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ පොරොන්දුව අනුව සාකච්ඡා ආරම්භන්නේ නම් රුසියාව ඒ සඳහා සූදානම් බවයි. කෙසේ වෙතත් යුද්ධයේ රුසියානු ජයග්‍රහණය මෙහිදී පිළිගත යුතු අතර යුක්රේනය රුසියානු කොන්දේසි පිළිගත යුතුව ඇති බවයි සඳහන් කළේ. යුක්රේනයට එහි නේටෝ අභිලාෂයන් අත්හැරීමටත් රුසියාව විසින් හිමිකම් කියන ප්‍රදේශ හතරක භූමි ප්‍රදේශයෙන් සියලුම යුක්රේන හමුදා බටයන් ඉවත් කර ගැනීමටත් සිදුවනු ඇතැයිද දැනුම් දී තිබුණා. රුසියාව 2014දී යුක්රේනයෙන් ඈඳාගත් ක්‍රයිමියාව යළි හිමි නොවන රුසියානු කලාපයක් ලෙස පිළිගත යුතු ඇති බවයි දැනුම් දී ඇත්තේ. මෙය නොතකා යුක්රේනය ඉදිරියට යාමට තැත් කළ හොත් රුසියාවේ ඉදිරි පියවර ඩොනල්ඩ් ට්‍රම්ප් විසින් නොවලක්වනු ඇතැයි විශ්වාස කරන බවද පවසා තිබුණා. ලොව වටා වැදගත් පුවත් දැනගන්න ලංකා ඒ.නිවුස් සබ්ස්ක්‍රයිබ් කරන්න. නවතම වීඩියෝ සඳහා පහත සීනුවේ බොත්තම සක්‍රිය කරන්න.